හා ළමයි, Hello hello hello, good morning. Hello hello, ඔන්න ඔයාලා දුන්න සපෝට් එක හින්දා තාම අපි නිදි නැහැ. ඔන්න ඔයාලගේ ඕඩර්ස් ටික පැක් කරන ගමන් තියෙන්නේ. ගොඩක් ඕඩර්ස් පැක් කරලා ඉවරයි. ඔයාලගේ ඕඩර් එකත් මෙන්න මෙතන තියෙනවද කියලා බලන්න. මේක යන්නේ මැණිකින්න. ඊට පස්සේ මේක නාරහෙන්පිටිය. මේක යනවා මිහින්තලේ. මෙන්න මේක යනවා බලපිටිය. ඊට පස්සේ මේක යනවා පැල්මඩුල්ල. ඊට පස්සේ මෙන්න මේ ලොකු ඕඩර් එකක් තියෙනවා, ඒක මහරගම. මේක යන්නේ ජැෆ්නා යනවා. ඊට පස්සේ නිගම්බෝ ඔය ඕඩර්ස් ටික තමයි දැනට පැක් කරලා තියෙන්නේ. ඊට පස්සේ තව ඔයාලට පෙන්නන්නම් මම දැනට පැක් කරන්න තියෙන සෙට් එකක් තියෙනවා. ඔන්න ඔය ටික මම පැක් කරපු ටිකත් පෙන්නන්නම්. එක කොටයකට දාගත්තා. පැක් කරපු ටිකත් පෙන්නන්නම්. බලන්නකෝ මේ ටික පැක් කරන්න තියෙන සෙට් එක. හරි, ඉතින් මේකේ ඔයාලගේ ඕඩර්සුත් තියෙනවා. මං ඉක්මනට එවන්නම්. ඒක ගැටලුවක් නෑ. කොහොම හරි, රෑ මේ එළි වෙනකන් හරි පැක් කරලා මං ඔයාලට එවනවා. ඉක්මනටම එවනවා කොහොම හරි. මේ තියෙන්නේ මෙතන තියෙනවා, සෙට් එකක්ම තියෙනවා. මේ ගොඩ ගහලා තියෙන්නේ අද යන්න තියෙන සෙට් එකේ බතික් ටිකක් තියෙනවා. ඊට අමතරව මෙන්න මේ රෙඩ් බතික් එක තියෙනවා. මේක ප්‍රයිසස් මතක් කරන්නම් කවුරු හරි දැක්කේ නැති කෙනෙක්. මේක 1750යි, මේක 1990යි, මේ බතික් යන්නේ රුපියල් 1590යි. ඊට පස්සේ මේ ෂෝට්ස් යන්නේ 1750යි. ඊට පස්සේ මෙන්න මේ ඩ්‍රෙස් එක යන්නේ රුපියල් 1750යි. මෙන්න මේකත් රුපියල් 1990යි. ඔක්කොම 2000ට අඩුවෙන් තමයි ඔක්කොම යන්නේ. මේකත් රුපියල් එක්දාස්, මේක 1590යි. බතික් ඔක්කොම යන්නේ 1590. මෙන්න බලන්න හොඳට හොඳම හොඳ බතික් එක බලන්න කොහොමද ක්වොලිටි කියලා. මාර ලස්සනයි, මාර විදියට පට්ට ක්වොලිටි එකක් තියෙන. මේක 100% කොටන් එක. කොටන් එකකින් යන්නේ ඔන්න අද පැක් කරපු ඕඩර්ස් ටික තියෙන්නේ මෙතන. ඒ ටිකත්, ඔයාලට ඉක්මනටම, මේ ටික පෝස්ට් එකට දාලා, ඩෙලිවරි එකට දානවා ටක් ගාලා ඩෙලිවරි කරන ඒවා ඩෙලිවරි දානවා. ඊට පස්සේ පෝස්ට් එකට යන ටිකක් තියෙනවා. ඒ ටිකත් ඔක්කොම දානවා. ඔන්න අද ඉක්මනට ඉවර කරනවා. වෙන්න බලන්න වෙලාව කීයද කියලා. ඔන්න දැක්කද 10යි, ඔන්න හරිය දැක්කේ නෑ නේ. මෙන්න දහයට දහයයි දහයයි වෙලාව ටක් ගාලා ඉවර කරලා මේ මෙතන ගවුන් 30ක් විතර තියෙනවා පැක් කරන්න. මේ ටික පැක් කරලා ඊට පස්සේ මේ පැක් කරපු ටිකත් ඔයාලට ඉක්මනට දාන්න. ඔන්න ඔහොමයි අද ඕඩර්ස් ටික. ඊට පස්සේ මම බතික් ටිකක් දාලා තියෙනවා. මෙන්න මේ බතික් කලෙක්ෂන් එක දාලා තියෙනවා. ඊයේ දැම්මේ ඒ කලෙක්ෂන් එකත් බලන්න. ඊයේ නෙවෙයි, හවස ඊයේ උදේ, අද උදේ දාලා තිබ්බේ. ඒ කලෙක්ෂන් එකත් බලන්න. ඔයාලට බතික් මොනවා හරි තියෙනවා නම් ගන්න පුළුවන්. ඊට අමතරව, මොනවා හරි, අපිට ඕඩර් එකක් දාගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ නම්බර් එකට. ඒ කියන්නේ බිංදුව හැත්ත හතයි දෙසිය හතලිහයි දහයයි දහනවය එකේ WhatsApp නම්බරේට මැසේජ් එකක් දාලා ඔයාලට පුළුවන් ඕඩර් එකක් දාගන්න. බලන්න චැනල් එකේ ගිහිල්ලා අලුතෙන් ආව කලෙක්ෂන්ස් ඔක්කොම දාලා තියෙනවා. ඔයාලටත් පුළුවන් මෙන්න මේ වගේ අඩුවට ඔයාලට ඩ්‍රෙස් එකක් ගන්න. ටක් ගාලා බිංදුව හැත්ත හතයි දෙසිය හතලිහයි දහයයි දහනවය කියන WhatsApp නම්බරයක් දාන්න.